සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් ඔයාලා video thumbnail එක video title එක බලලා ආවේ YouTube monetization නැති වෙන්න යනවා. මොකක්ද මේකට හේතුව? මොකක් වෙන්න පුළුවන්ද මේකට හේතුව? මේකට හේතුව තමයි 2023ට අදාළ YouTube monetization වල terms and conditions renew වෙලා තියෙනවා නැත්නම් update වෙලා තියෙනවා. මේවා තමයි මේකට හේතුව. ඉතින් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක පොඩ්ඩක්වත් skip නොකර බලන්න. මම guarantee කරනවා මේ වීඩියෝ එක ඔයා skip කරලා අතහැරලා දැම්මොත් අනිවාර්යෙන්ම ඉදිරි මාස කිහිපය ඇතුළත ඔයාගේ monetization ඔයාගේ channel එකෙන් detach වෙන්න ගොඩක් දුරට ඉඩ කඩ තියෙනවා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න. මම SG Fernandes. YouTube වල ප්‍රධාන වශයෙන්ම ප්‍රධාන earning method එකක් විදිහට අපිට තිබ්බේ අපේ video content monetize වෙන එක. ඒ කියන්නේ අපේ video content උඩින් එක්ක ad එකක් play වෙනවා නැත්නම් video content එක play වෙද්දී side එකෙන් banner එකක් කැපි වෙනවා. නැත්නම් අපි හිතමු අපේ video content එක website එකක අපි attach කරලා තිබ්බා කියලා. එතකොට ඒ site එක තුල play වෙන advertisement වලින් අපිට revenue එකක් එනවා. ඉතින් මේ ක්‍රමයට අදාළ තවත් ක්‍රම කිහිපයක් තිබ්බත් ඒවා හරියට focus කරලා තිබ්බේ නැහැ. ඉතින් YouTube එකෙන් 2023 අවුරුද්දේදී categorize කරලා තිනවා මේ අංශයන් වලින් මේ විදිහට මුදල් උපයන්න පුළුවන් කියලා. පළවෙනි කැටගරි එක තමයි watch page monetization module. මේකෙන් ප්‍රධාන වශයෙන්ම වෙන්නේ කලින් වගේම අපේ video content උඩ advertisement play වෙන්නේ නැත්නම් banner එකක් කැපි වෙන්නේ side එකේ. අන්න ඒකට අදාළ revenues ඔක්කොම මේ module එක හරහා තමයි අපිට collect වෙන්නේ සහ categorize කරලා තියෙන්නේ. දෙවෙනි කැටගරි එක තමයි මේක අතිශය වැදගත් කැටගරි එකක්. ඒ තමයි YouTube shorts monetization module එක. ඉතින් ඔයාලා ගොඩ දෙනෙක්ට ප්‍රශ්නයක් තිබ්බා. අපි YouTube shorts කරනවා නමුත් අපි කොහොමද මේකට income එකක් ගන්න කියලා. ඉතින් ඔන්න 2022 දෙසැම්බර් වෙනකන් YouTube shorts fund කියලා යාලා program එකක් run කරා. ඒකෙන් අපිට හැකියාව තිබ්බා අපි YouTube shorts කරනවා නම් YouTube shorts channel එකක් කරනවා නම් ඒකට අදාළ requirements ටික සපුරලා තියෙනවා නම් YouTube shorts fund හරහා අපිට USD 10000ක් වෙනකන් අපිට earn කරන්න chance එක YouTube එකෙන් දීලා තිබ්බා. ඔන්න ඒක 2022 දෙසැම්බර් වලින් මේ program එක සම්පූර්ණයෙන්ම close වෙනවා. ඒ කියන්නේ complete වෙනවා. ඊට පස්සේ ගොඩ දෙනෙක්ට ආපු ප්‍රශ්නයක් තමයි මෙතනින් පස්සේ YouTube shorts වලින් කොහොමද earn කරන්න කියලා. ඔන්න YouTube shorts වලනොත් ඔයාට normal long term content වලින් ඔයා earn කරනවා වගේම monetize කරලා earn කිරීමේ හැකියාව තියෙනවා. ඒ කැටගරි එක තමයි යාලා නම් කරලා තියෙන්නේ YouTube shorts monetization module කියලා. මේක හරහා හැකියාව තියෙනවා YouTube short එකක් play වෙන අතර වාරේ video ad එකක් play වුණොත් ඒ වගේම banner එකක් කැපි වුණොත් ඒ හරහා එන revenue එක අපිට collect කර ගැනීම හැකියාව තියෙනවා. මම හිතනවා YouTube shorts කරන අයට good news එකක්. හැබැයි මේකට ගොඩාක් terms and conditions තියෙනවා. අපි ඉදිරියේදී කතා කරමු. තුන්වෙනි කැටගරි එක තමයි commerce product addendum. මේකෙන් ප්‍රධාන වශයෙන්ම ඔයා අපි හිතමුකෝ ඔයා YouTube membership වගේ feature එකක් enable කරලා තියෙනවා කියලා. ඒ වගේම YouTube super ඊට අමතරව YouTube merchandise වගේ දේවල් ඔයා active කරලා තියෙනවා නම් ඒකට අදාළ revenues ඔක්කොම මේ commerce product addendum කියන එක යටතේ තමයි ඔයාට collect වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි YouTube එකේ 2023 එයාලගේ earning methods ටික categorize කරලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මම මේ කියපු දේවල් වලින් ඔයාලට ඒ දේ හොඳට පැහැදිලි වෙනවා ඇති කියලා. ඒ වගේම මම මේ කතා කරපු categories තුනට අමතරව තවත් විශේෂ කාරණයක් තියෙනවා. ඒ තමයි YouTube partner program base terms කියලා. ප්‍රධාන වශයෙන්ම ඔයාලා monetization apply කරද්දී යම්කිසි agreement එකකට agree වෙනවනේ. ඉතින් මේ agreement එකත් update වෙලා තියෙනවා නැත්නම් renew වෙලා තියෙනවා. ඉතින් ඒ agreement එක renew වෙච්ච නිසා අපි monetization apply කරද්දී අපි agree වෙන agreement එක අපිට නැවත accept කරන්න සිද්ධ වෙනවා අලුත් changes එක. ඉතින් ඒක තමයි YouTube partner program base terms කියන්නේ. ඒ වගේම මම ඉහතදී කතා කරපු categories තුනට අදාළව වෙනම agreement forms තියෙනවා. ඒවත් අනිවාර්යෙන්ම අපි කියවලා බලලා ඒවටත් agree වෙන්න ඕන. ඒ වගේම තව දෙයක් note down කරන්න ඕන. මේ YouTube එකෙන් දීලා තියෙන YouTube partner program base terms කියන එකයි ඊට පස්සේ watch page monetization module එකට අදාළ agreement එකයි අනිවාර්යෙන් ඔයාලා accept කරන්න ඕන July 10 වලට කලින්. ඒ කියන්නේ ජූලි මාසේ 10 වෙනිදාට කලින් 2023 ඔයාලා accept කරන්න ඕන. එහෙම බැරි වෙලාවත් accept කරන්න බැරි වුණොත් මොකද වෙන්නේ? එහෙම accept කරන්නවට අතපහ වුණොත් බැරි වුණොත් වෙන්නේ ජූලි 10න් පස්සේ
ඔයා YouTube channel එකක් monetization කරන් ඉන්නව නම් ඒ monetization එක සම්පූර්ණයෙන්ම detach වෙලා යනවා. එහෙම වුණොත් ඔයාට සිද්ධ වෙනවා ඔයා monetization වලට අලුතෙන් apply කරන්නේ අර steps 3ක් follow කරලා ඒ steps 3 complete වෙනකන් ඉඳලා ඒ විදිහට කරන්න සිද්ධ වෙනවා ඔයාට මුල ඉඳලම steps ටික monetization ආයි ලබා ගන්න නම්. ඔයා දැනටමත් monetization active කරගෙන freely ඔයා earn කරන channel එකක් උනත් ඒවා කිසි දෙයක් අදාළ නැහැ. මේ watch page monetization agreement එක අනිවාර්යෙන්ම accept කරන්න ඕනේ. ඒ වගේම YouTube partner program base term කියන agreement එකත් ඔයා අනිවාර්යෙන්ම ජූලි 10ට කලින් accept කරන්න ඕන. ඉතින් ප්‍රධාන වශයෙන්ම මේ agreement වල include වෙලා තියෙන්නේ ඒ modules වලට අදාළ earning කොහොමද ඔයා කරන්නේ ඒ වගේම ඒ earning share එක කොහොමද YouTube එකට කොච්චර ප්‍රමාණයක් එනවද ඔයාට කොච්චර ප්‍රමාණයක් එනවද මේ වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මම ඔයාලට mention කරනවා මේ agreements ඔයාලට තේරෙන්නේ නැත්නම් මේ ඔක්කොම highlight කරගන්න. highlight කරගෙන Google Translate එකට ගිහිල්ලා සිංහල language එක තෝරලා translate කරලා අනිවාර්යයෙන්ම ඒක ගැන idea එකක් අරගෙන accept කරන්න. කොහොමවත් අපිට YouTube එකෙන් earn කරන්න ඕන නම් මේ agreement වල මොනවා තිබ්බත් අපිට සිද්ධ වෙනවා accept කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම මතක තියාගන්න ජූලි 10 තමයි last date එක. මේකට කලින් ඔයා මේ agreement එක අනිවාර්යයෙන්ම accept කරලා තියාගන්න එක අතිශය වැදගත්. එහෙම නැත්නම් මම කලින් කිව්වත් වගේම ඔයාගේ YouTube channel එකේ monetization disable වෙලා යනවා. YouTube එකෙන් earn කරන්න පුළුවන් විදි categorize වෙලා තියෙනවා. ඒ ටික මම ඔයාලට පැහැදිලි කරා. සහ agreement එකේ මොනවද තියෙන්නේ? ඒ agreement accept නොකරොත් මොනවද වෙන්නේ කියලා මම ඔයාලට සරලවම පැහැදිලි කරා. කොහොමද මේ agreement forms ටික හොයාගන්නේ? කොහොමද මේ agreement forms ටිකට accept කරන්නේ? මේ දේවල් ටික අපි ටග් ගාලා කම්පියුටර් එකට ගිහිල්ලා බලමු. ඔයාට YouTube Studio එකට ගියාට පස්සේ YouTube Studio එකේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා action required කියලා. මෙතන ඔයාට හැකියාව තියෙනවා කෙරවලේම තියෙන මෙන්න මෙතන review and accept කියන බටන් එක press කරලා මේ agreement ටික read කරන්න සහ accept කරන process එකට යන්න. අපි හිතමු බැරි වෙලාවත් ඔයාගේ YouTube channel එකේ මෙන්න මේ විදිහට red notice එකක් නැහැ කියලා. එහෙම වුණොත් ඔයාට කරන්න තියෙන්නේ එන්න YouTube එකේ වම් අත පැත්තට. එතනදී ඔයාට dollar sign එකකින් earn කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. නැත්නම් tab එකක්. ඔයාට පේනවා ඇති මේ tab එක කලින් තිබ්බේ monetization කියලා. හැබැයි මේක earn කියන එකට change වෙලා තියෙනවා. මොකද මේ earn කියන එක ඇතුලේ අපිට විදි කිහිපයක් දීලා තියෙනවා YouTube එක තුලින් මුදල් හම්බ කරන්න. මම මෙතන earn කියන එක press කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ප්‍රධාන වශයෙන්ම මෙන්න මෙතන tabs ටිකත් වෙනස් වෙලා තියෙනවා. මෙතන overview එකේ අපේ channel එකට eligible වෙලා තියෙන monetization module ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මෙතන watch page ads තියෙනවා. ඊට අමතරව මෙතන short feed ads තියෙනවා. ඊට අමතරව මෙතන shopping තියෙනවා. watch page ads කියන්නේ ප්‍රධාන වශයෙන්ම අපි YouTube එකේ content හරහා advertisement play වෙලා අපි earn කරන්නේ. ඒ earning එක මේකට තමයි අදාළ වෙන්නේ. ඒ වගේම තමයි ඊළඟට අපිට බලා ගන්න පුළුවන් short feed ads කියලා. අපි කලින් YouTube shorts funds හරහා revenue එකක් ගත්තනේ. ඒක සම්පූර්ණයෙන්ම replace වෙලා තියෙනවා මේ short feeds ads කියන එකෙන්. ඉතින් ඔයාලට තේරෙනවා ඇති YouTube short එකක් බලද්දි ඒ අතරතුර ad එකක් play වුණොත් ඒ වගේම banner එකක් appear වුණොත් ඒ වීඩියෝ එකට අදාළ channel එකට ඒ revenue එක add වෙනවා. හරි මම මෙතන යනවා මුලින්ම overview කියන එකට. අපි මුලින්ම කතා කර හිටියේ මෙන්න මේ red notice එක ගැන. මේ red notice එක ඔයාගේ YouTube Studio එකේ appear වෙන්නේ නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ එන්න මෙන්න මේ දකුණු අත පැත්තට. දකුණු අත පැත්තේ පහතට scroll කරාට පස්සේ ඔයාට මෙතන agreements කියලා එකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා see agreements කියලා බටන් එකක්. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාට මේ විදිහට window එකක් open වෙනවා. ඔයාට පේනවා ඇති මෙන්න මේ අත පැත්තේ tabs කිහිපයක් තියෙනවා. මේ tabs කිහිපේ පහතම තියෙනවා agreements කියලා. මේකට යන තව ක්‍රමයක් තියෙනවා. මම ඒ ක්‍රමෙත් ඔයාලට පෙන්නන්නම්. අපි හිතමු මෙන්න මේ section එක බැරි වෙලාවත් පෙන්නුවේ නැහැ කියලා. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ YouTube Studio එකේ වම් අත පැත්තේ පහත settings බලා ගන්න පුළුවන්. settings window එකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන agreement කියන tab එක තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ අර අපේ red color එකෙන් appear වුණ notice එක මෙතනත් අපිට බලා ගන්න පුළුවන්. attention required කියලා. ඊට පස්සේ ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන review and accept කියන බටන් එක press කරන්න. ඊට පස්සේ ඔයාලට ප්‍රධාන වශයෙන්ම ඒ window එකේ steps දෙකක් බලා ගන්න පුළුවන්. step 1 එක complete කරලා තමයි step 2 එකට යන්න තියෙන්නේ. step 1 එකේ තියෙන්නේ base terms එක. ඒ කියන්නේ අපි monetization apply කරද්දී කලින් පාර අපි agreement එකකට agree වුණානේ. ඒ agreement එක renew වෙලා තියෙනවා. ඒ agreement එකම තමයි මේ base terms කියන agreement එකෙන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට ඒක අනිවාර්යෙන්ම accept කරන්න ඕන. මතක තියාගන්න මේ agreement එක අපි accept නොකරොත් අනිවාර්යෙන්ම අපේ monetization ඉදිරි මාස කිහිපය ඇතුළත remove වෙන්න නියමිතයි. හරි මම කරන්නේ මෙතන review කියන බටන් එක press කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් YouTube partner program terms කියලා. මේක යටතේ තියෙනවා ගොඩක් දේවල්. අනිවාර්යෙන්ම මේ දේවල් ටික read කරන්න. ඔයාට ඉංග්‍රීසි තේරෙන්නේ නැත්නම් අනිවාර්යෙන් මෙන්න මේ දේවල් මෙන්න මෙහෙම
copy කරගෙන ගිහිල්ලා Google Translate වලට දාලා සිංහල language එකෙන් බලලා idea එකක් ගන්න මේවැ මොනවාද තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක පහතට මේ විදිහට scroll කරන්න. scroll කරාට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති I accept the base terms කියන එකට tick එක activate කරලා මෙතන accept කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන step 1 එකේ accepted කියලා තියෙනවා base terms ටික. ඊට පස්සේ මම move වෙනවා second step එකට watch page terms කියන එකට. එතනදිත් review කියන button එක press කරන්න. මෙතනදී ඔයාලට පේනවා ඇති watch page monetization module එකට අදාළ agreement එක තියෙනවා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මම special part එකක් highlight කරන්න. මෙතන ඔයාලට පේනවා ඇති advertising revenue එක කියන කැටගරි එකේ 55ක් තියෙනවා. ඒ කියන්නේ net revenue එකෙන් 55ක share එකක් තමයි අපිට එන්නේ. ඊටු 45 YouTube එකට share වෙනවා. ඒ වගේම තමයි subscription revenue එකෙනුත් අපිට 55ක් දෙන්නේ. මේ වගේ highlight details කිහිපයක් තියෙනවා. මේකත් අනිවාර්යයෙන්ම read කරන්න. හරි ඒකෙත් මම පාතට scroll කරාට පස්සේ I accept the watch page terms කියන එක බලා ගන්න පුළුවන්. ඒකට මම tick එක active කරා. ඊට පස්සේ මෙතන accept කියන button එක press කරනවා. ඊට පස්සේ සරලවම ඔයාලට කරන්න තියෙන්නේ last step එක මෙතන submit කියලා button එකක් තියෙනවා මේක press කරන්න. හරි ඒ process එකෙන් පස්සේ ඊට පස්සේ අපිට එනවා YouTube short monetization active කරන window එක. ඔයාලට පේනවා ඇති start earning from short feed ad කියලා. ඊට පස්සේ ඔයාලට මෙතන options දෙකක් තියෙනවා go turn on කියන එක සහ do it later කියන එක. මම මෙතන do it later කියන එක press කරනවා. press කරලා මේ window එක close කරනවා. හරි අපි මූලික agreements ටිකට දැන් agree වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ යන්න මෙතන short feed ads කියන එකට. අර ආපු pop up එකේ තියෙන දේම තමයි මම මේ තව වෙන විදිහකින් කරන්නේ. අපි හිටියේ overview එකේ මම යනවා දැන් මෙතන short feed ad කියන එකට. ඊට පස්සේ මෙතන turn on කියන button එක press කරනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් short monetization module එකට අදාළ agreement එක තියෙනවා. මෙතනත් ඔයාලට පුළුවන් මේ දේවල් ටික read කරන්න. මෙතන include වෙලා තියෙනවා YouTube shorts වලින් ඔයාලට කොහොමද revenue එකක් එන්නේ සහ ඒවට අදාළ හැම detail එකක්ම. ඒ වගේම මේ agreement එකේ තියෙන highlights ටිකක් මම ඔයාලට mention කරන්නම්. short monetization enable වෙන්නේ පෙබරවාරි 1 වෙනිදාන් පස්සේ. ඒ කියනවා පෙබරවාරි 1 වෙනිදාට කලින් මේ short monetization active කරගන්නව නම් ඒක හොඳයි. හැබැයි පෙබරවාරි 1 වෙනිදා පහ වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි හිතමු පෙබරවාරි 5 වෙලාව අප්‍රේල් මේක active කරා කියලා. එතකොට ඔයාලට earn කරන්න සිද්ධ වෙන්නේ අප්‍රේල් වලින් පස්සේ. ඊට කලින් කිසිම දෙයක් process වෙන්නේ නැහැ. හැබැයි මේ program එක පටන් ගද්දිම ඔයා මේක accept කරලා තිබ්බොත් ඒ program එක පටන් ගන්න දවසේ ඉඳලා ඔයා මේ program එකට join වෙලා ඔයාගේ shorts වලින් earn කරන්න chance එක හම්බ වෙනවා. ඒ වගේම මතක තියාගන්න අර base term කියලා agreement එකක් අපි accept කරේ. ඒ වගේම watch page agreement එක ඒ දෙක අනිවාර්යෙන් accept කරන්න ඕනේ. හැබැයි මේක accept නොකර කියලා කිසිම issue එකක් නැහැ. ඔයාට කැමති දවසක මේ short monetization enable කරගන්න පුළුවන්. අපි හිතමු long term content කරනවා. ඔයා shorts කරන්නේ නැහැ කියලා. ඉතින් ඔයා shorts කරන කාලෙක මේක activate කරගන්න පුළුවන්. එතකොට ඔයාට ඒක හරහා income එකක් ලබා ගන්න පුළුවන්. මෙතන note down කරලා තියෙනවා 2023 පෙබරවාරි 1 වෙනිදා ඉඳලා තමයි මේ program එක start වෙන්නේ කියලා. ඒ වගේම තව දෙයක් mention කරන්න ඕන. සාමාන්‍යයෙන් අපි long term content වලින් ad revenue එක අපිට share වෙන්නේ 55%ක්. හැබැයි YouTube shorts වලින් ad revenue එක අපිට 45%ක් විදිහට තමයි share වෙන්නේ. ඊටු 55 YouTube එකට අයිති වෙනවා. ඉතින් සරලවම වාට කරන්න තියෙන්නේ මේ page එක scroll down කරලා මෙතන පහත එනවා accept the short feed terms කියලා මේක accept කරන්න. මේකට tick එක දාන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන accept කියන button එක press කරන්න. මීට එහා කිසිම දෙයක් කරන්න නැහැ. මේක automaticallyම enable වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන short feeds ads කියන tab එකේ බලා ගන්න පුළුවන් මේ feature එක enable වෙච්ච දවසේ ඉඳලා ඔයාලට shorts වලින් යම් කිසි මුදලක් earn වෙන්න තියෙනවා නම් ඒක automaticallyම වැඩ කරන්න පටන් ගන්නවා කියලා. ඊට පස්සේ මම නැවතත් වම් අත පැත්තේ settings වලට යනවා. settings වලට ගිහිල්ලා අපි බලමු agreement එකට ගිහිල්ලා agreement එකට ගියාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් YouTube partner program base term එක අපි agree කරලා තියෙන. ඊට පස්සේ YouTube partner program short monetization එක agreement එක agree කරලා තියෙන්නේ. ඊට පස්සේ YouTube partner program watch page monetization module එක අපි ඒකත් agree කරලා තියෙන්නේ. ඒ වගේම මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ agreements 3යි. ඊට අමතරව ඔයාගේ YouTube channel එකේ membership feature එක enable කරලා තියෙනවා නම් මෙන්න මේ commerce product Addendum කියන agreement එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේක පෙන්වන්නේ මම CREATIVEARTLK channel එකේ කලින් පෙන්නපු channel එකේ මේ agreement එක නැහැ. මේ process එක සම්පූර්ණයෙන්ම ඔයාලට computer එකක් use කරලා YouTube studio එකට ගිහිල්ලා කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාගේ mobile phone application එකෙනුත් මේක පුළුවන්. ඔයාලට සරලවම කරන්න තියෙන්නේ යන්න YouTube studio application එකට. ගියාට පස්සේ ඔයා app එක open කරපු ගමන්ම ඔයාට මේ උඩ section එකේ notification එකක් appear වෙනවා. terms and conditions review කරලා accept කරන්න කියලා. ඒක නැත්නම් ඔයාට මේ පහත tabs වල බලා ගන්න පුළුවන් monetization
icon එක නැත්නම් dollar icon එක earn කියන icon එක ඒකට ගියාට පස්සේ ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. දැනට මම මේ channel එකේ activate කරලා නැත්නම් agree වෙලා තියෙන නිසා මට ඒ conditions ටික පෙන්වන්නේ නැහැ review කරන්න. නැත්නම් ඔයාට phone එකෙන් ගියාට පස්සේ මෙතන terms and conditions review කරලා ඒවා accept කිරීමේ පහසුකම දෙනවා. මම විශ්වාස කරනවා අනිවාර්යෙන්ම මේ content එක ඔයාලට interesting content එකක් වෙන්න ඇති. මතක තියාගන්න ඔයාලා monetization enable channel එකක් නම් මම ඉහත කියපු හැම කාරණාවක්ම step by step follow කරලා ඒ agreement forms ටික අනිවාර්යෙන්ම accept කරලා තියාගන්න. නැත්නම් ඔයාලට අනිවාර්යෙන්ම ඉදිරියේදී worry වෙන්න සිද්ධ වෙනවා. මේ සම්බන්ධව ඔයා වැඩිපුර යමක් දන්නවා නම් අනිවාර්යෙන්ම comment section එකට comment කරන්න. ඒ comment අතිශය වැදගත් මට වගේම මගේ ඉන්න අනිත් audience එකේ members ලටත් ඒ දැනුම share කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මතක් කරනවා අපි subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. එතකොට YouTube algorithm එක understand කරගන්නවා මේ වීඩියෝ එක audience එකට වැදගත් වීඩියෝ එකක් කියලා. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් එමේ බලාපොරොත්තු වෙන්න මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.